ඔන්න බලන්න විලාසිතා, මං ඔයාලට විලාසිතාවක් පෙන්වන්න හදන්නේ. ඔන්න බලන්න විලාසිතා. දැන් ඔය විලාසිතා කියන්නේ එක එක විලාසිතා තියෙනවනේ. හරි. හරි. ඔන්න විලාසිතාව මේ කරගෙන යන්නේ දැනට මම. ඔන්න විලාසිතා. හරි. මෙන්න බලන්න. ලස්සන. විලාසිතා. එහෙම තමයි විලාසිතා. අර යන්නේ පද්ද පද්ද මෙහෙම මෙහෙම. අර යන්නේ. හිනා වෙනවා ඔය. ඒ පද්ද පද්ද යන්නේ. මෙන්න මෙහෙම. තමයි කවුක වද්දන කොට ලස්සන. වද්දන කොට නෙමෙයි අර මෙහෙම. නෝන්ලාට වැඩි. නෝන්ලා ඈ. එක එක විලාසිතා. හරිද? ඇත්ති. ඔන්න විලාසිතා. හැබැයි ගෑන් ළමයි මේ වැඩේ කරන්න එපා, ගෙදරින් ගුටි කාලා මැරේවි..